විධවා පොහොන තැනක් ගැති විඳවන්න වෙයි උඹලට තිරිසන් ගති හංගන් උඹ මට කළ වැරදි වැඩ ඒ ළඟ ඉඳ එකවත් පත කාපු එක තම හොඳටම ඇරියේ උඹලා නිසයි. මම නං හිඟමන් වැදුනේ නෑ, යන ඕනි ගමන මගේ ඔළුවෙම ඇඳිලාම තියේ. උඹලට වැරදුනොත් නිසා මට නම් වැරදෙන්නේ නැතේ. කනත්තට යන්න වුණත් පාර හදලා දෙන්නේ මගේ හිතේ. දෙපාර්ශ්වම කැමති නිසා මම නම් එහෙම කරන්නේ නැතේ. අසහනකාරී පීඩිත කාම මිථ්‍යාචාරී ඒ ළඟ ඉඳ දෙක තුන රන් කරපු හැටිම මම නොදන්න නෙවෙයි මල ගෙව ගානේ බං නෑ. අපි කෙරුවේ ආලේ අයියලා නම්බර් දීපු පඩියට සෙට් වෙච්ච බඩු දැන් මෙහෙනේ පුතේ. අපිත් ඉන්නේ බං එකෙන් ෆීල්ඩ් එකේ නිහඬ බව දැන් ප්‍රගුණ කරපු නිසා මතකයි කාලයක් සధు විස්සර දන ගහපු පුතා. මං දැන් අහන්නේ සැප නැද්ද බං ඔබට කියා. මෙතැන් පටන් ප්‍රයිවසි ඔක්කොම පබ්ලික් වෙලම ගියා. අපි කරා බං ඉතින් ශිෂ්‍යත්වයේ තබ්බි ගියේ නෑ බං අල්ලේ පස්සේ මට ඒකි කිව්වේ පත්තිනම කියා. අන්තිම රෙද්ද දුදිරි දැනගෙනම ගියා. කුසුමාසන දේවී වරද්දක් මතක ආවර්ජනය මගේ හිත පාරයි. දෙයියොත් බැලුවා බං මගේ මූණ මං ඒ නඩුවෙන් ගැලවිලම ගියා. ඒකේ මට කිව්වේ නෑ මගේ පණ. ඒකේ කියා ගියේ මට කඩ කොට. විධවා පමුණ තැනක ඇත විඳවන්න වෙයි උඹලට තිරිසන් ගති හංගන් උඹ මට කළ වැරදි වැඩ ඒ ළඟ ඉඳ එකවත් පත කපු එක තම හොඳටම ඇරියේ උඹලා නිසයි. මම නං හිඟමන් වැදුනේ නෑ, යන්න ඕනි ගමන මගේ ඔළුවෙම ඇඳිලාම තියේ. උඹලට වැරදුනොත් නිසා මට නම් වැරදෙන්නේ නැතේ. කනත්තට යන්න වුණත් පාර හදලා දෙන්නේ මගේ හිතේ. දෙපාර්ශ්වම කැමති නිසා මම නං එහෙම කරන්නේ නැතේ. අහසයි පොළොවයි බලපන් අප දෙදෙනාගේ වෙනස. සුන්දරිය වටහා නොගත්තේ ඇයි මං කළ මොන වරද? මට සමා වෙන්න තේරේ කලයි තාමත් නොතරේ නුඹට. ආදරය නම් කඩුවකි එය කාට දුන්නත් නඩුවකි. අන්තිමටම නම් මේ කුමරයත් වෙලා ගියේ ඩෝ බඩුවකින්. යශෝදර ගති අය නැතුව නෙවෙයි බං මේ ලෝකෙකින් පොඩ තේරුම් ගනි. හොඩි මවපු රූපෙට වඩා බයයි ඇතුළතින් ඇතුළාන්තේ රූපේ දැක්කා. උඩින් කහපු මැක්ක රිංගා පැණි බොන්න ආපු බඹරත් පැණි බිව්වේ මල්ලම නොතරා. සාලිය අශෝක මාලා උන් පැනලා ගියේ නාල නාල කාල පැනපු කොහොම තුන්ගේ අනාගතේ..